ආදරණීය දුවේ පුතේ, සංගීතය අවුරුදු 11ක් පමණ හදාරපු ඔබ සංගීතය කියන විෂයෙන් ලැබෙන මිහිර අහිමිව මං හිතන්නේ සංගීතය කියන්නේ ඉතා රළු විෂයක්, ඉතා අමාරු විෂයක්, හරි බර විෂයක් කියලා හිතාගෙන කොහොමද සංගීත ප්‍රශ්න පත්‍රයට ලකුණු 75ක් ගන්නෙ, කොහොමද 75ට වැඩිය ගන්නෙ කියලා බොහොම දුකසේ කල්පනා කරන ආදරණීය දුවේ පුතේ, මම ඔබට සුභාරංචියක් අරගෙන ඉන්නේ. සංගීතය කියලා කියන්නේ ඉතා කටුක විෂයක් නෙවෙයි. සංගීතය කියන්නේ సౌందర్యාත්මක විෂයක්. නමුත් මේ ලංකාවේ ඇතුළත සංගීතය ඉගැන්වෙන ක්‍රමවේදය තුළ අපි දකින ලොකු දුර්වලතාවයක් තියෙනවා. ඒ තමයි సౌందర్యාත්මක විෂයත් අපි ගන්නන්නේ సౌందర్యාත්මක විෂයක් විදිහට නෙවෙයි. ඒක නිකන් හරි ගණිතය උගන්වනවා වගේ. එහෙම නැත්නම් විද්‍යාව උගන්වනවා වගේ. එහෙමත් නැත්නම් හරි අමාරු රළු විෂයක් උගන්වනවා වගේ. ඇත්තම දුවේ පුතේ, సౌందర్య කියන්නේ ඔබ දුකටපත් වුණාම නේද කියලා සින්දුවක් අහන්නේ. ඔබ පීඩාවකටපත් වුණාට පස්සේ ඔබේ මනස වෙනස් කරගන්න ඕන වුණාට පස්සේ නේද ඔබ සංගීතයට ලං වෙන්නේ. ඔබ දන්නවා චිත්‍රපටයකට සංගීතය එකතු කරන්නේ හැඟීමක් පළ කරන්න. එහෙම නැත්නම් ටෙලි නාට්‍යයකට වෙළඳැන්වීමකට උනත් සංගීතය එකතු කරන්නේ හැඟීමක් ඇති කරන්න. අදිරිනේ දුවේ පුතේ, ඔබේ හැඟීම් නැති වෙනවා නම් සංගීතය තුළින් ඒ කියන්නේ ඒ ඔබ නිවැරදි ආකාරයෙන් සංගීතය ඉගෙනගෙන තියෙන්නේ. ඒ නිසා මම ඔබට කියනවා සංගීතය කියලා කියන්නේ මේ රළු විෂයක් නෙවෙයි. ඒක సౌందర్యාත්මක විෂයක්. ඔබට සංගීතය ඉගෙන ගත්තට පස්සේ ඔබට සංගීතයට ඇබ්බැහි වෙන්න ඕන. ඔබ සංගීතය තුළ කිමිදෙන්න ඕන. එහි ප්‍රතිඵලයක් විදිහට ලකුණු 75ක් නෙවෙයි 100%ක්ම ලකුණු ගන්න ඔබ තුළ ශක්තියක් වර්ධනය වෙන්න ඕන. උදාහරණයක් විදිහට බිලාවල් රාගය ඔබ ඉගෙන ගන්නගෙන බිලාවල් රාගය ඉගෙන ගැනීමෙන් පස්සේ ඔබට සිද්ධ වෙනවා නම් බිලාවල් රාගයේ මොන ස්වරද යෙදෙන්නේ කියලා ඔබ මතක තියාගන්න. එහෙම නැත්නම් එහි ස්වර ඒ රාගයේ ලක්ෂණ ඔබ වෙනම කටපාඩම් කරගන්න තියෙනවා නම් සිද්ධ වෙනවා නම් ඔබ ඒ රාගයේ ඉගෙනගෙනවත් ඒක රස විඳලවත් නැහැ. ඔබට හරි අමාරුවෙන් භජන් ගීතයක් කියපගෙනගෙන නම මතක තියාගන්න ඕන. ඔබ මේ නාටකම් ගීත ඊට පස්සේ තවත් ඔය තියෙන නෘත්‍යගී මේ දේවල් සම්බන්ධයෙන් ඒ නෘත්‍ය කලාව මේ දේවල් සම්බන්ධයෙන් ඔබ නිකන් අමාරුවෙන් නිකන් අර නේද මේ ගලාගෙන යන වතුර පාරක් බලෙන් වළක්වාගෙන ඉන්නා වගේ ඔබේ දැනුම මේ වැටෙන්න නොදී අමාරුවෙන් නම් රැකගෙන ඉන්නේ. ඔබ సౌందర్యාත්මක సౌందర్య විශේෂ ඉගෙනගෙන නැහැ. මේකට මම ඔබට චෝදනා කරන්නේ නැහැ. මේ සඳහා නිවැරදි ක්‍රමවේදයක් ලංකාව තුළ නැහැ. ඉතින් මේ අඩුව පුරවමින් Educa channel එකකින් අපි ඔබට සංගීතය පිළිබඳ රසවත් පාඩම් මාලාවක් අරගෙන එනවා. මම ඔබට පොරොන්දු වෙනවා ඔබ තනියෙන් මේ විෂය මේ YouTube නාලිකාවත් එක්ක එකතු වෙන්න අවශ්‍ය නැහැ. සංගීතය ඉගෙන ගන්න අවස්ථාවේ ඔබ මේ සංගීත సౌందర్య විශේෂ විදිහට සංගීතය ඉගෙන ගන්නේ නැති කෙනත් එකතු කරගෙන ඔබ දැඩි රසයක් විඳේවි මේ පාඩම් මාලාවේ. එහි අතු ප්‍රතිඵලයක් විදිහට ඔබ 100%ක් සංගීත විෂයේ ලකුණු ලබා ගනී. ඉතින් අපි පොරොන්දු වෙනවා ඔබට අන්නේ ඒ විදිහ රසවත් පාඩම් මාලාවකින් ඔබත් එක්ක එකතු වෙන්න, අපිත් එක්ක එකතු වෙන්න ඔබට ඒ සඳහා අවශ්‍ය ශක්තිය, අවශ්‍ය මූලික අවබෝධය අපි මේ ආකාරයෙන් ලබා දුන්නේ. මාධ්‍ය විසින් ඉෂ්ට නොවන ඒ වගකීම විකල්ප මාධ්‍යයක් විදිහට YouTube හරහා ඔබට ගේන මේ channel එකත් එක්ක ඔබ එකතු වෙලා ඔබේ පිපාසාව, ඔබේ సౌందర్యාත්මක පිපාසාව නිවා ගන්න, ඔබේ අධ්‍යාපන පිපාසාව නිවා ගන්න, ඒ සඳහා අපි ඔබට අවශ්‍ය මඟ පෙන්වීම කිරීමට සූදානම් කියලා දැනුම් දෙමින් අපි ආරාධනා කරනවා අපේ channel එකත් එක්ක එකතු වෙන්න, හොඳට ගීතයක් ගායනා කරන්න, හොඳට ගීතයක් රස විඳින්න, ඔබ సౌందర్య කිමිදෙන්න Educa channel එකත් එක්ක එකතු වෙන්න. ඔබට සංගීතය අපි අරගෙන එනවා.